Let's not heroes. පාළු වෙලාද හන්තානම රැප් සින්දු කළේ ආදර කතා අවස්ථානම මුළු ලංකාවම ඒ නම්බර වියම සෙව්වේ දියඹ ගියේ අත තියේ හිත පියඹ විඳ නියම මාර කිට්ලු එක්ක මානසික මාර පිස්සු සංසාරේ තිත දිස්සි දේවතාව දිස්සු එක ඩ්‍රිල් ටීම් එක බෙස් නා ගෙම තිබ්බත් දෙව් බෙස් රැප් දවුලක් කරන් පවුලක් ගානේ තොවිල් අරින බාබෝලාගේ අස්ලම සිංහල රැප් ලුව සුදු වනේ රැල්ලට රෙන හින්දා ඒක දැන් අඩ මානේ වග කියනවා ලිව්ව පෙළිය දත් එක ගානේ දෙවියන්ගේ බාර මැරුවට පස්සේ මේක ගානේ තිබ්බ වලින් ගලාය මොළයේ සාරය ඩ්‍රිල් ටීම් තනි කළු හෙළ රැප් යානය මොකද වෙන්නේ ප්‍රේක්ෂක පිරිස මේ බෝන මානසික වෙන්නේ බොල පිණිස. කාලෙ ගෙවි ගියේ බලන් ඉද්දි වේගෙන් නම තිබුණා මගේ හිත මිදුණා මතුන ලෝකෙන්. කියවන්න හීනේ මම ඉන්නේ පියවි සිහියෙන්. කෑවේ රසට වශි වෙලා කිරි දැලි පිහියෙන්. ඒ හැම දෙයින්ම හැමදාම තියෙන යාළුවෙක් වගේ. කර්මේ පස්සෙන් පන්නන් එදි එන්නේ පොලිසියෙන් වගේ. තේරුම් ගන්න කලේ කාටත් ජීවිතේ යගේ සල්ලි ඇතත් නැත රංගේ යාළුවොත් එක්ක හඳේ හීන මැව්වේ. ඈ කාටවත්ම නෑ නෑ මම නං රැව්වේ. ඈ වීදුරු ගේක ඉඳන් මං නෑ පාරට ගල් ගැහුවේ. ඈ දකින දෙයිට වඩා කියන දෙයිනේ කවුරුත් ඇහුවේ. සර්ව සම්පූර්ණ මිනිසෙක්ව දෙයියෝ නෑ නෑ මැව්වේ. ඈ සෝබන විරුණ ලෝකෙට යාළු දෙන්න මම දිස්නේ. ඉලුම නාද වාදේ ඇවිලෙන ඒක රස්නේ. අපි කියන දේවල් වැටහෙන්නේ අඬන උන්ට වැස්සේ. 44 ඉපදුනේ පාරේ ගල් කිස්සේ. ඉලම් පුරාතේ හරනවා නිල්ව නිල්ලම සෙල්ලම් එපා දාපු ට්‍රැක් සේරම සල්ලම්. හොල්ලන් කෙල්ලන්ගෙන් අපිට තමයි ඉල්ලුම. හොල්ලන් ඉන්නේ හොඳින් නැත්නම් සලකන්නේ එල්ලන්. හීනෙන් නැගිටිද්දි මම කටු පඳුරු දලු දාන ලෝකෙක මගේ වටේ කටුවේ තිබුණා තේ මල. ෆෝනෙන් මැනලා ගැනලා ඇනලා දෙන්නේ ටෝක් එක මගේ වටේ නඩුවේ තිබුණු මතේ එල. තුරුම්පු ඕපන් මචං මේ පළවෙනි අතේ එක දෙද්දි යනවා හෙඩ් එක ඉන්නේ මරලා කිට් එක මගේ වටේ සෙට් එක වදන් දෙනවා අපි මනරම්. කලවන්නේ නෑ දඹරම් යනවා මොලේ අඹරම්. කිලෝ වදන් වෙන හොයන්න බැහැ පරිමාවෙන්. මම රැප් ගේම දෙන්නේ මහා පරිමාණයෙන්. හරි පාරෙන් එන අයට දෙන්න සැප මෙන්න. සට සට ගාලා ඇවිලෙන්න දෙන්නේ ගින්න. ජීවිතේ හමයි විටක මද පවනසේ විටක කලඹයි සුළි කුණාටු හමනසේ හිතෙන දේවල් හිතේ මැවුන දිව්‍ය භවනසේ හිතුව දේවල් ඉටු වෙන්නේ හිත පතනසේ වෙනස් නොවේ නම් දෙයක් ඒ වෙනස් වීම නොවේ මනසේ හැසිරෙන මිසි දොටු විවර වේ නිදහසේ රසේ දැන් කතා කළොත් නිදහසේ හිතසේ කුණු තියන් ඉන්න එපා නොමියෙනසේ ආපන් කියන දේ හරිනම් කවුරු කිව්වා සත්‍ය ගිලන දේ මුලාව දලු ලිව්වා ධර්මේ වැටහෙන්නේ නෑ පෙර පමණි සිවුර කර්මේ වැරදෙන්නේ නෑ දරු පමණින් කිරුළක් ඒ හින්දා දන්නම දෙන්නේ කොයි තරම් රින තිබුණා මේ ධර්ම දාන්න පාරමිතාවන් පිරුමක් නැති වුණත් චරිතේ වගේ සිදුහත් කන කැස් බැව දකි අස තුලින් සිදුරක්. අන්තිම හුස්ම වෙනකම් මම ඉන්නේ ගේමේ මැරෙනකම්ම ග්‍රයින්ඩින් හුස්ම කීයක් කොයි වේලේ. අන්තිම ලේ බින්දුව වෙනකම් බොකේ ලංකාවේ කොහේ ගියත් අපේ එවුන්ට විතරයි මුල් තැන දෙන්නේ. කුරුම්පු කොලේ විතරයි ඩෝ භාවිත කරන්නේ. පන්තිය මොකක් වුණත් කාලා බීලා සැපේ ඉන්නේ. නැගිට ගමන් මලක් කොතලා මම දවස පටන් ගන්නෙ. පස්සේ සල්ලි තමයි හොයන්නේ ආඩෝ සැප විතරයි ගන්නෙ. මොච්චර රස්නේ වුණත් අවුලක් නෑ සීතල වුණත් අවුලක් නෑ ජොබ් පහක් කරනවා මගේ ගාන එනකන් අවුලක් නෑ. මොනවා හිතුවත් අවුලක් නෑ මොනවා කිව්වත් අවුලක් නෑ ජොබ් මදි නම් බට් සිකුණා නම් අඩෝ අවුලක් නෑ. මගේ බට් ලාභයි අවුලක් නෑ මගේ හැම දුඹුරේ අවුලක් නෑ. රත්තරන් වලට හැම පාට අඩෝ අවුලක් මොන ජාතියෙන් ආවත් අවුලක් නෑ පාඩියෙන් පාඩියට අවුලක් නෑ. සිංහයා වගේ අකඩ අතක් ගාන අඩෝ අවුලක් නෑ. සිංහල දෙමළ මුස්ලිම් අපි ඔක්කොම අඩෝ එකයි. මාන්සි වෙන්නේ බැංකු පොතේ බිඳු ඉවර කරන්න. ඩොලර්ස් යුරෝස් පවුන්ඩ් ඩිරාම්ස් රියාල් ඔක්කොම ස්ටැක් කරන්න. ස්පීකර් සපත්තු පෙට්ටිය ඇතුලේ අඩෝ සල්ලි හංගන්න. තව ඕනේ හොයන්න හිටියට වඩා හොඳින් ඉන්න. පොතක් කේස් පිටින් ගන්නයි මල් ගොඩක් ඔතන්න. ලංකාවේ ඉන්න කොල්ලෝ එක සැප ගොඩ ගන්නයි සැප අරන් තේරුම් ගන්නයි තේරෙනකොට අඩෝ කල්ල. මම බැස්ස හැම තැනම මගේ ගැන කතා වෙන්නේ. තාම බැස්ස හැම තැනම මගේ ගැන කතා කරන්න. GM Biru Melbourne Rayan Scene Chain පන කොළඹ connection මලි අඩෝ ඕන තැන හොල්ල..